ආයුබෝවන් ආදරණීය හදවත් හැමෝටම වෙසක් පොහොය නිමිති කරගෙන අපි පටන් ගත්ත මේ කාව්‍යමය වැඩසටහන අද දවසේ 5 වෙනි කොටසට ළඟා වෙලා තියෙනවා. දිව යහනේ බෝසත් නැගිට විගසිනේ ගිහි සැපතය හැර යමි මම මහනට හිතිනේ ඔන්න කවුද දොරටුව ළඟ සිටින්නේ චන්න මමයි දොරටුව ළඟ ස්වාමිනේ සංසාරේ ඈතම සිට පෙරුම් පිරු දැන් කාලේ ආවා පෙරටුව කුමරු ඉතින් මහන වෙන්නේ දැක මගේ කුමරු පින්වත් උතුම් ඉපදුනි රාහුල කුමරු මගේ යාළු එන්නේ නුඹ ඈත සිට අගේ ඇති ගමන් අද විතරයි මෙමට අගේ ඇතිව ආභරණත් දියන් මට මගේ යාළු අසු සරසා දියන් මට ගලා කාඳුළු වැටෙමින් ඇමති එම විට බලාක් මගේ කුමරුන් එමි සහතිකෙට වැඩලා බිසව සිටිනාමා ලිගාවට දැකලා බිසව සැතපෙන සැටි යහන පිට සිරිහස්තෙන් රන් බාපත අල්ලාලා සිරිපද රන් පඩි කඳ පිට තබාලා පිරිසිදු යහනේ සැතපෙන පුන් සඳලීලා සිරිපද ගත්තේ ආපසු කිසි වක් නොබලා අමුණක් පාමන මල්ලතුරපු යහන පුරා පමනක් එරුණි කුමරුට රන් කිරිතිසරා කවදත් වරද නැති පින්කන්ද යශෝදරා වරදක් බුදු බවට පැමිණේය අන්තරා සත් බඹයක් නිල්වරලස මිදීලා අත් බඹරෙකු ලෙසට වරලස කැරකීලා සිත් ලෙස කුමරු යහනේ කිරිබොන ලීලා අත්හැර ඉන්ට බැරි වෙයි රන් කුඹු දැකලා පෙරුම් පුරාගෙන එන්නේ ඈත සිට පතා සතුන් දන් දුන්නේ බුදු බවට කතුන් සැමට නායක පුන් සඳ ලෙසට
ඉතින් කතා කෙරුවොත් මගේ බිස උන්ට රන්යාහනේ සැතපෙන මගේ බිසවුන්ට ලංකර කුමරු බැලුවොතින් යහන පිට රන්ලිය වැලකි සිරිහස්තය කුමරු පිට පින්කඳ බිසව් සැත පෙන හැටි දුටු නෙතට මැණික් කරඬු කටලා කිරි බොන කුමරු අනික් දෙයක් දුටුවම මොකටද නිසරු වෙනස් කමක් සිතුවේ නැත මට අයුරු සිතක් දරාගෙන නෙත් දෙක කඳුළු පිරු සාගර ජලය මදි හැඬුවා මාසින්දා කරුලාන්දලියක් මේ ලොව් තුල ඇත්දා වෙන්කර අදම යන්නේ බුදු බව ඉන්දා සුන්කර කෙලෙස් දුරු කර එක සිත පැහැදා එක අඹුදරු නිසා මම කල් බැඳීමය නිම නැති සතුන් සසරින් ගොඩ ගැනීමය අද මම මහාන වෙමි ආලය හැරීමය පුදුම කුමරුරුව ඇති මගේ රාහුලය පැතුම් බාලෙන් දෙන්නා ආවේ පේවි කතුන් සැමට නායක බිම්බාදේවි ඉතින් සසර ඇවිදින්නේ නැත දේවි ගොසින් බුදුව එනකල් සිට පන්දේවි සඳුන් සුවඳ මල් අතුරපු යහන පුරා යොදුන් ගණන් පැතිරෙයි සුවඳ මනහරා රුවින් උතුම් රුව ඇති මගේ යශෝදරා සොඳින් බුදුව එන්නෙමි මම එලොවුතුරා පිරිසිදු රන් කඳ සේබිස උන් හැරලා සිරිපද මම ගත්තේ ආපසු නොබලා වීරිය කරන්නේ බුදු බව සිහි කරලා සූර්ය මණ්ඩල මෙනි ආපසු වැඩිලීලා ආවේ එන්න අපි දෙන්නම
ඈත සිට කීවේ යාළු අපි දෙන්නම ඈත සිට ඇසුවේ ස්වාමිනි කොයි බට වඩින්නද ඇසුවේ ඇමති වැඳලා සිරි පාදෙකට